මට ළමයා ඕනේ, මට ගෙනත් දෙන්නකෝ. දැන් ළමයා නේ ඕනේ. අනේ අයියේ සෙල්ලම් කරන්න එන්නකෝ. මට අද පන්ති එන්න වෙන්නේ නෑ. ආව නේද මේ? ඉක්මන් කරලා නාගන්න පන්ති යන්න තියෙනවා තව සතියයි විභාගෙට ඈ. ඉක්මන් කරන්න ඉක්මන් කරන්න. එන්න. අයියෝ තවත් සෙල්ලම් කර කර ඉන්නවද? පන්ති යන්න වෙලා යනවා. ඉක්මන් කරලා එනවා නාගෙන. ඔව්. මේ මං පුතා පන්තියෙන් අරන් එහෙමම ටවුන් එකට යනවා. ටවුන් එකට ගිහිල්ලා එන්න පොඩ්ඩක් වෙලා යයි ඈ. අයියෝ දැන් පන්ති ඇරලා ආපුවම ඔන්ලයින් පන්තිය යන මඟුලක කොල්ලා ගෙනත් දාලා යනවකො. තමුසෙට කිසිම උවමනාවක් නෑ ළමයාට උගන්න ගන්න. කො මොනවද දුන්නේ? ඩික්ටේෂන් 10 හරිද? ඈ? කො බලන්න. අයියෝ මොකද දරුවෝ මේ කරලා තියෙන්නේ? ඈ? ඩික්ටේෂන් 6යි නේ හරි හතරක් වරද්දලානේ. ඈ? මේ බලනකො මේ පේපර් එකටත් ලකුණු අඩුයිනේ. අර තමුසෙලාගේ පන්ති ඉන්න ශෙන්ද්‍ර හැමදාම ලකුණු 100 ගණන්. තමුසේ හැමදාම ලකුණු 94 93 92 91. ඈ? මොනවද මේ කරන්නේ? ගිහින් ටගල නෑ මූණ කට හෝද ගන්නකො අර ඔන්ලයින් පන්තියේ තියෙන. ඉක්මන් කරන්න. අම්මා මට බඩගිනි. බඩගින්න මං කවන්නම් ගිහින් පන්තියට ජොයින් වෙනවකො. මොනවා හරි කවන්නම් මං චුට්ටක් ගෙනල්ලා පන්ති ඉන්න ගමන් යනවා. මේ පාන්දර පහට පුතාට පන්තියක් බැලුවා. පහට පටන් ගන්න ඒක හතරහමාරට ගෙදරින් යන්න ඕන, හතරටවත් නැගිටින්න ගිහින් දාන්න කොල්ල. උදේම එක්කන් යන්න ඕන ඉස්සරහ ඉඳවන්න. අනේ මේ මට ඔය මගුල් කරන්න බෑ. හරිද? මටත් වැඩක් තියෙනවා කරගන්න. මට වැඩ කරන්නත් තියෙනවා. ඒ කොල්ලට නිදහසකුත් නෑනේ. මොකද්ද නිදහසක් දෙනකො ටිකක්. තමුසෙට බැරි නම් ඉන්නවා මං වීල් එක දාලා හරි යවනවා. ඒක පාන්දරට කරගන්නත් එපා. අනිත් ළමයි සේරම යනවා මූ විතරක් ගෙදර තියාගන්නද? ආ කරනවා කරනවා. කරනවා තමයි මං කරගන්නම්. ආ මෙන්න. අද ප්‍රගති වාර්තා දෙන දවස ඈ. අර ශෙන්ෂුවට වඩා ලකුණු අඩු තියන්න බෑ ඒක පේපර් එකටවත් ඈ. පේපර් වලට ලකුණු අඩුව ගෙදර එන්නත් බෑ එච්චරයි. හරි හරි. හරි හරි නෙමෙයි. මේ ඒ මේ දෙකහමාරයි වෙලාව කොල්ලා නෑනේ. චුට්ටක් බලන් එන්නකෝ අද මේ ලකුණුත් දෙනවා පේපර් වල මට බලා ගන්න හරි හරි එයි එයි ඉන්න. එයි එයි ළමයා එයි. ගානක්වත් නෑ නේ ඉක්මන් කරන්න. නෑ නෑ එයි යන්න මට ලකුණු ටික බලා ගන්න ඕන ටක් ගාලා. මේ ඒයි හතරයි වෙලාව කොල්ලා නෑ චුට්ටක් ගිහින් බලලා එනවකෝ දැනගද කියන්නේ. හරි හරි එයි එයි. එයි කියන්නේ දැනගද? එනවා නම් එයි නැත්තම් නැති වෙයි. අයියෝ බලලා එනවා ගිහිල්ලා අප්පා. ඔව්. ආ. තමුසෙට ගානක්වත් නෑනේ අර ළමයා නෑ ගිහින් චුට්ටක් හොයලා දෙනවකෝ අප්පා. තමුසෙට ළමයා දෝනි ලකුණු දෝනි. මට දෙකම ඕනනේ. දෙකම ඕන නම් අය ළමයා එන්නේ නෑ ගෙදර. එච්චරයි. එහෙම කියලා මම මට ගෙනත් දෙනවා ළමයා කොහේ කරේ. දැන් ලකුණුද ළමයාද? මට ළමයා ගෙනත් දෙන්න අප්පා. ඈ දැන් ලකුණු එපාද? අන්න ඒක තමයි කියන්නේ ළමයින්ටත් උගන්වන්න විදිහක් තියෙනවා. ඒ ළමයාගේ මානසිකත්වය මොකද්ද කියලා ඒ බලන්නකෝ. මං ආයේ කරන්නේ. ආ ඒක තමයි කියන්නේ ළමයා ලකුණු අඩු කියලා අම්මලා ගෙදර හෙට උදේ මං ගෙනල්ලා දෙන්නම්. ඈ? ඔව් හෙට උදේ මං ගෙනල්ලා දෙන්න ළමයා. අනේ මට ගෙනත් දෙන්න අප්පා..